කාලයට ගැළපෙන බැංකුකරණය. Next Gen එකේ digital banking partner People's Bank. මේකෙදර නම් ආයුර්වේදීය විසඳුමක් තියෙනවා. සමසම මිලකට හඳුන්වා දෙන ආයුෂ් ඇන්ටිකැවිටි ටූත්පේස්ට් නවලසුව. නිතර ඇතිවන දත් ප්‍රශ්න වළක්වන්න කාලයට ගැළපෙන ආයුර්වේදීය විසඳුමක්. අහිබෝවන් සුබ දවසක් සියලුම දෙනාට. ඔන්න මම වීඩියෝ එක පටන් ගන්න වෙලේ දැම්ම වගේ ෆෝල්ට් එකක් වාගේ ටීවී එකේ හරියට මැද්දෙන් vertical line එකක් යනවනම් මෙන්න ඉන්නේ ෆෝල්ට් එක හදාගන්න හැටි තමයි මම අද කියන්නේ ඔයාලට. ගොඩක් කට්ටිය එහෙම වුණාම මේ තියෙන vertical IC එක මාරු කරනවා. ඒක vertical IC එක සම්බන්ධ ප්‍රශ්නයක් නෙමෙයි. ඒ වෙලාවට ඔයාලට කරන්න පුළුවන් මෙතන තියෙනවා මේ කන්ඩෙන්සර් සවුතු වෙලා තියෙන කන්ඩෙන්සර් වලට චෙක් කරගන්න පුළුවන්. මෙහෙම සාමාන්‍යයෙන් සවුත් වුණාම මෙහෙම උඩින් ඉදිමිනවා. එහෙම සමහර කැපැසිටර්ස් තියෙනවා උඩින් එහෙම හොඳට තියෙනවා. මේ වගේ අලුත්ම විදිහට තියෙනවා. හැබැයි ගලවලා බලහම යටින් ලීක් වෙලා තියෙනවා. යටින් ඉදිමිලා වගේ තියෙනවා. ඒ වගේ කන්ඩෙන්සර් මේ තියෙන මේ vertical IC එක හරිය තියෙන මේ වගේ කන්ඩෙන්සර් ටික මේ අලුත් ඒවා දාන්න ගොඩක් වෙලාට ඒ වෙලාවටත් ඔය වගේ ලෙඩ හරි මේ ලෙඩේ හොඳ වෙනවා ඒ කැප් ටික මාරු කරාම. ඊට පස්සේ මෙතන තියෙනවා ඩයෝඩ් එකක්. ඒ ඩයෝඩ් එකත් බලන්න හොඳ තත්ත්වයේ තියෙනවද කියලා. මම පෙන්නපු ඒ ෆෝල්ට් එකට කැප් ටික මාරු කරලා හරි ගියේ නැත්නම් ඔයාලට කරන්න පුළුවන් මෙතන. ඔයාලට පේන්නේ නැති මෙන්න මෙතන ෆ්ලයි එක කෙලින්ම ඉස්සරහෙන් වගේ තියෙනවා. රෙසිස්ටර් එකක් මේක ෆීසිබල් රෙසිස්ටර් එකක්. මේක හොඳද කියලා බලා ගන්න පුළුවන් ඔයාලගේ මල්ටිමීටරේ බසර් මෝඩ් එකට දාලා බෝඩ් එක උඩ පැත්තෙන් මෙතනින් මේ පින් දෙකට වුණා පුළුවන්. නැත්නම් අනිත් පැත්ත හරවලත් ඔයාලට හොයන්න පුළුවන්. මේකට තියලා මේ රෙසිස්ටර් එකට තියලා බැලුවහම බසර් එක වදිනවනම් මේ රෙසිස්ටර් හොඳයි. බසර් එක වදින්නේ නැත්නම් රෙසිස්ටර් එකේ ප්‍රශ්නයක් තියෙනවා. මෙතනත් තියෙනවා මේ වගේ ෆීසිබල් රෙසිස්ටර් එකක්. මෙතන තියෙන ෆීසිබල් රෙසිස්ටර් එක ඔක්කොම චෙක් කරන්න. දැන් මේ ටීවී එක නම් මට අහුනේ මේ ෆීසිබල් රෙසිස්ටර් එක ගිහිල්ලා තියෙන්නේ. අපි බලමු මේ ෆීසිබල් රෙසිස්ටර් එක මාරු කරලා අපේ ෆෝල්ට් එක හරියනවද කියලා. එහෙනම් අපි යාට ලෝකෙ ගිහින් බලමු. කවුරු හරි මොනවයි කරලා නම් ඊළඟට කරන දේ අපිට ඇත්තේ කතා කරන්න පුළුවන් නේ. හොඳයි ඉතින් අපිට මේ ෆෝල්ට් එක අද හදන්න මම මේකේ රිප්ලේස් කරේ. මෙතන තියෙන මම ඔයාලට පෙන්වනවා වගේම කැපැසිටර්ස් ටික මම දාගත්තා. මේ දාලා තියෙන අලුත් කැප් ටික මේ කැප් ටික මම මාරු කරගත්තා. ඊපස් මෙතන රෙජිස්ටරේ මාරු කරා. දෙන්න ඔය ටිකෙන් තමයි අද මේ ටීවී එක අර තිබ්බ ෆෝල්ට් එක හදාගන්න ඕනුනේ. ඉතින් IC එහෙම කලබලයට මාරු කරන්න එපා. අර මම කියපු විදිහට එක්කෝ මේ ඔන් කරලා කරන්ට් එක වදින්න නැති වෙන වල සෙරප්පු දෙයක් කරලා මාක් කරලා දාලා මේක vertical IC එක පින් ටික මෙහෙම ඇඟිල්ලෙන් මේව කරාම තිරේ ඇරෙනවා වැහෙනවා නම් IC එක ප්‍රශ්නයක් නැහැ. හොඳයි එහෙනම් අද අපේ වැඩේ සාර්ථකයි. ඔන්න මම කිව්ව විදිහටම මේකේ මම මාරු කරගත්ත කැපැසිටර්ස් ටිකයි අර මම ඔයාලට පෙන්නපු ෆීසිබල් රෙසිස්ටර් එක විතරයි. IC මුකුත් මාරු කරේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ පොඩි ෆෝල්ට් හොයාගන්න. ඉතින් ඔයාලට පොඩි දැනුමක් තියෙනවනේ මේක හදාගන්න ගෙදරින් දැම්ම වැඩි වේදමක් යන්නේ නැතුව. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු මේ වගේ සරලව මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අල්ලහ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ජය වේවා හැමෝටම.